තෙරුවන් සරණයි ආයුබෝවන්. දහම් පාසල් කෙටි සටහන්. හත ශ්‍රේණිය 9 වෙනි පාඩම. දුක්ඛාර්ය සත්‍ය පිළිබඳවයි අපිට කතා කරන්නට තිබෙන්නේ. පිරිවෙන දහම් පාසල් අපේ YouTube නාලිකාවෙන් මේ සියලු සාකච්ඡාවන් සමගින් ඔබට සම්බන්ධ වෙන්නට අවස්ථාව තිබෙනවා. ඉතින් පිරිවෙන දහම් පාසල් අපේ YouTube නාලිකාව ගොඩක් දේවල් ඔබට ධම්ම අධ්‍යාපනිකමේ වශයෙන් ලබා ගන්නට පුළුවන් වැදගත් වෙන වටින නාලිකාවක්. පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවට ඔබට මෙන්න මේ විදිහට සම්බන්ධ වෙන්නටත් පුළුවන්කම තියෙනවා. YouTube නාලිකාවේ YouTube එකට ගිහිල්ලා පිරිවෙන දහම් පාසල කියලා මේ විදිහට සර්ච් කරලා බලන්න. එතකොට මෙන්න මේ විදිහේ ලාංඡනයක් එක්ක පිරිවෙන දහම් පාසල අපේ නාලිකාව දැක ගන්න පුළුවන්. දැනට අපි යොමු කරලා තියෙන සියලුම පාඩම් ඉතාමත් පහසුවෙන් ඉතාමත් පැහැදිලිව අධ්‍යයනය කිරීමේ හැකියාව ඔබට තිබෙනවා. හරි. අපි බලමු දුක්ඛ ආර්ය සත්‍ය දුක්ඛාර්ය සත්‍ය පිළිබඳව. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේශනාවන් අතරින් ප්‍රධානතම සහ වටිනාම දේශනාව තමයි චතුරාර්ය සත්‍ය ධර්මය. ඒ චතුරාර්ය සත්‍ය ධර්මයේ එක් ආර්ය සත්‍යයක් තමයි දුවේ පුතේ දුක්ඛාර්ය සත්‍ය කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ පළමු වරට ආර්ය සත්‍ය හතරම දේශනා කරපු අවස්ථාව කවදද කාටද කියන අවස්ථාව ගැන වැදගත් වෙනවා අපිට අවධානය යොමු කරන එක. බරණැස සිසිපතනි මිගදායේදී පස්වග තාපසවරුන්ට තමයි පංචවග්ගීය භික්ෂුන් වහන්සේලාට තමයි දේශනා කළේ. බරණැස සිසිපතනි මිගදායේදී පස්වග තවුසන්ට. චතුරාර්ය සත්‍ය දුක දුක්ඛාර්ය සත්‍ය දුක දුක්ඛාර්ය සත්‍ය දුක්ඛ සමුදය ආර්ය සත්‍ය දුකට හේතුව දුක්ඛ නිරෝධාරි සත්‍ය දුක නැති කිරීම දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ආර්ය සත්‍ය දුක නැති කිරීමේ මඟ චතුරාර්ය සත්‍ය තමයි දුවේ පුතේ දුක්ඛ ආර්ය සත්‍ය දුක්ඛ සමුදය ආර්ය සත්‍ය දුකට හේතුව දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය දුක නැති කිරීම දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ආර්ය සත්‍ය දුක නැති කිරීමේ මග කියන ආර්ය සත්‍ය හතර. චතුරාර්ය සත්‍ය ඇතුළත් පළමු දේශනාව තමයි අපි මුලින් සඳහන් කරපු බරණැස සිසිපතන මිගදායේදී පස්වග තාපසවරුන්ට පංචවග්ගීය භික්ෂුන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. පංචවග්ගීය භික්ෂුන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු චතුරාර්ය සත්‍ය ධර්මය ඇතුළත් වන ප්‍රථම දේශනාව තමයි ධම්මචක්කප්පවත්තන සූත්‍ර දේශනාව. ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව. දුක්ඛාර්ය සත්‍යෙහි ඇතුළත් දුක් රසක් තියෙනවා. දුක්ඛාර්ය සත්‍ය යටතේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන දුක් ගොඩක්ම තියෙනවා. මොනවද? ඉපදීම දුකකි. ඉපදීමේ දුක බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඉපදීම දුකක් කියලා. දිරා යෑම දුක කියන්නේ වයසට යෑම. දිරා යෑම වයසට යෑම. ඊළඟට ලෙඩවීම දුකක්. මරණයට පත්වීම මරණ දුක. ඊළඟට අප්‍රිය සම්ප්‍රයෝග අප්‍රිය සම්පයෝග අප්‍රියෙහි සම්පයෝගෝ දුක්ඛෝ අප්‍රියෙහි සම්පයෝගෝ දුක්ඛෝ කියලා තමයි දැක්වෙන්නේ. පිය විප්‍රයෝග එහෙම නැත්නම් ප්‍රිය අයගෙන් වෙන් වෙන්නට සිදුවීම. අපි කැමති ප්‍රිය කරන අයගෙන් වෙන් වෙන්නට සිදුවීම. කැමති දෑ නොලැබීම දුකකි. යම් පිච්චං න ලබති තම්පි දුක්ඛං. යමක් අපි කැමති වෙනවද ඒ දේ නොලැබෙනවා. ඒ නොලැබෙනකොට ඇතිවෙන දුකට කියනවා යම් පිච්චං නලපති තම්පි දුක්ඛං කියලා. ඊළඟට කෙටියෙන් සඳහන් කරනවා කෙටියෙන් කිවහොත් පංචුපාදානස්කන්ධේම දුකකි. සංකිත්තේන පංචුපාදානස්කන්ධා දුක්ඛා. සංකිත්තේන සංක්ෂිප්ත වශයෙන් පංචුපාදානස්කන්ධේම දුකයි. ඒ විදිහට තමයි බුදුරජාණන් වහන්සේ දුක් රැස ඉදිරිපත් කරලා තියෙන්නේ. මොනවද? ඉපදීම දුකක ජාති දුක, දිරායෑමේ දුක, ජරා දුක, ලෙඩවීම සම්බන්ධයෙන් දුක, ව්‍යාධි දුක,
මරණයට පත්වීම නිසා ඇතිවන දුක මරණ දුක අප්‍රියයක එකතු වෙන්නට සිදුවීම අප්පියෙහි සම්පයෝගෝ දුක්කෝ පියෙහි විප්පයෝගෝ දුක්කෝ පිය විප්පයෝග දුක්ක අප්පිය සම්පයෝග දුක්ක කැමැති දේවල් නොලැබෙන එක යම් පිච්චන් නලබති තම්පි දුක්ඛං කියලා කියනවා යම් පිච්චන් නලබති තම්පි දුක්ඛං ඊළඟට සංකීර්තේන පංච උපාදානස්කන්ද දුක්ඛ සංක්ෂිප්ත වශයෙන් කියනවා නම් පංච උපාදානස්කන්දේම දුකයි කියලා තමයි සඳහන් වෙන්නේ හරි ඊළඟට බලමු අපි ජාති දුක එහෙම නැත්නම් ඉපදීම කියන දුක ජාති අනු ඉපදීමයි ඉපදීම ජාති දුක කියලා කියන්නේ මිනිසෙකු වශයෙන් හෝ තිරිසෙනෙකු වශයෙන් හෝ වෙනත් කිසියම් සතෙකු විදිහට සත්වෙක් විදිහට ඕපපාතික සත්වෙක් විදිහට වෙන්නත් පුළුවන් අනේ ඉපදීම නිසා ඇතිවෙන්නා වූ දුක් රැසට කියනවා ජාති දුක කියලා ජාති දුක ඉපදීම නිසා මිනිසෙකු විදිහට සත්වෙකු විදිහට ඉපදීම නිසා ඇතිවෙන දුක ඉපදීමත් එක්ක ඉපදීම සම්බන්ධ කරගෙන පවතින දුක් වලට කියනවා ජාති දුක කියලා ඊළඟට ජරා දුක දෙවනි දුක මොකක්ද ජරා දුක ජරාව කියලා කියන්නේ දිරායෑම අපි සත්වෙක් විදිහට මිනිසෙක් ගත්තොත් ඔහු වයසට යෑම දිරායෑම ඉතින් ඒ නිසා දුකටපත් වෙනවා කවුද වයසට යන්න කැමති කොණ්ඩේ සුදු වෙලා ඇඟ හැම රැලි වැටිලා ඇඟේ තියෙන ඉන්ද්‍රියන් ඔක්කොම දිරාපත් වෙලා ගිහිල්ලා කවුරුවත් කැමති නැහැ අන්නේ ඒ නිසා ඇතිවෙන දුකට කියන දුවේ පුතේ ජරා දුක කියලා ජරා දුක යනු උපන්දා සිට මරණය දක්වා සිදුවන සියලු වෙනස් වීම ඉපදිච්ච වෙලාවේ ඉඳලා අපි හැමෝම ටික ටික වෙනසටපත් වෙනවා ඒ නිසානේ අපි ලොකු වෙලා ඉන්නේ ඉතින් ඒ වෙනස් වීම නිසා අනේකට කියනවා ජරා දුක කියලා ජරා දුක නිසා සිදුවන වෙන්න පුළුවන් දේවල් මොනවද දත් දිරායෑම කෙස් පැහිම ඇඟ රැලි වැටීම ශරීරයේ දිරායෑම ඉන්ද්‍රිය මුහු කුරා යෑම ඉන්ද්‍රිය දුර්වල වීම ඒ හැම දෙයක්ම වෙන්නේ මොකක් නිසාද ජරා දුක නිසා ඊළඟට තුන්වෙනි දුක ව්‍යාධි දුක ව්‍යාධි කියලා කියන්නේ කය ලෙඩවීම ව්‍යාධි කියන්නේ කය ලෙඩවීම ව්‍යාධි දුක කියලා කියන්නේ කායිකව ලෙඩ වී කරගෙන ආ කටයුතු එකක්වත් ඒ අයුරින් කරගැනීමට නොහැකි වීම නිසා ශරීරයට මෙන්ම සිතට දැනෙන වේදනාව ව්‍යාධි කියලා කියන්නේ කය ලෙඩවීම හොඳද ව්‍යාධි දුක කියන්නේ දුවේ පුතේ කායිකව අපි ලෙඩ වුණාම කායිකව හෝ මානසිකව අපිට කිසිම දෙයක් කරන්න බෑ අපි කායිකව ලෙඩ වුණාම මොකද කරන්නේ අපි කරන කටයුතු කරන්න බෑ අපිට හරිම අපහසුයි ශරීරයට හරිම වේදනා බරයි එතකොට ඒ විදිහට ඇතිවෙන කායික සහ මානසික පීඩාවට කියනවා ව්‍යාධි දුක කියලා මරණ දුක මිය යෑම නිසා ඇතිවෙන දුක මරණය යනු ජීවිතයේ අවසානය හැම දිනාටම මුහුණ පාන්න සිද්ධ වෙන දෙයක් තමයි මරණය කියන්නේ මහා වේදනාකාරී සිදුවීමක් ඒ අත්දැකීම කාටවත් ප්‍රකාශ කරන්න බෑ මොකද හේතුව මැරිච්ච කෙනෙක් මැරෙනකොට මැරෙන වෙලාවේ දැනෙන වේදනාව කොහොමද කියලා කියන්න බැහැනේ වේදනාව දැනෙනවත් එක මැරෙනවා ඒ නිසා කියන්න බෑ ඒ නිසා මහ වේදනාකාරී සිදුවීමක් තත්ත්වයක් කියලා විතරයි අපිට කියන්නට වෙන්නේ මිය යෑමට පළමු කාලයේ සිට මරණ බිය ඇතිවේ මිය යන්න කලින් ඉඳලා මරණාසන්න වෙනකොට සමහර වෙලාවට මරණ බිය ඇති වෙන්න පටන් ගන්නවා ඉපදීමත් සමග ගෙන එන දායාදයක් මරණේ ඉපදුනා නම් අනිවාර්යයෙන්ම අපිට ලැබිලා තියෙන දායාදේ මොකක්ද මැරීම එහෙම නැත්නම් මරණයටපත් වෙනවා කියන දායාදේ නොමැරෙන්නට නම් නූපදී සිටිය යුතුය නොමැරෙන්න නම් කරන්නට තියෙන්නේ ඉපදෙන්නේ නැතිව සිටින්නට එහෙනම් දුක් දුරු කරන්නට ඕන කෙලෙස් දුරු කරන්නට ඕන ඉතින් ඉදිරි පන්තිවලදී දුක්ඛ සමුදය ආර්ය සත්‍ය දුක් නිරෝධ ආර්ය සත්‍ය සහ දුක් නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය ගැන කතා කරනවනේ ඒ නිසා මේ පන්තියේදී දුක පිළිබඳව විතරක් ඉගෙනගෙන තියෙන එක හොඳයි අප්පිය සම්පයෝග දුක අප්පිය සම්පයෝග දුක යනු තමන් අකමැති අය ඇසුරට ලැබීම අකමැති පරිසරයක ජීවත් වෙන්න සිදුවීම අකමැති ක්‍රියාවක යෙදෙන්න සිදුවීම අප්පිය සම්පයෝග දුක කියලා කියනවා තමන් අකමැති අය ඇසුරු කරන්න ලැබෙන එක
අකමැති පරිසරයක ජීවත් වෙන්න සිද්ධ වෙන එක අකමැති ක්‍රියාවක යෙදීමට සිදුවීම කියන කරුණු අප්‍රිය සම්පಯೋಗ දුකට අයිති වෙන්නේ පිය විපಯೋಗ දුක පිය විපಯೋಗ දුක කියලා කියන්නේ තමන් ප්‍රිය කරන පුද්ගලයාගෙන් ඈත් වීමට සිදුවීම තමන් ප්‍රිය කරන පරිසරයෙන් ඉවත් වෙන්න සිද්ධ වීම තමන් ප්‍රිය කරන නොයෙකුත් දේවල් වලින් වෙන් වෙන්න සිද්ධ වෙන එකට කියනවා අප්‍රිය පිය විපಯೋಗ දුක කියලා පිය විපಯೋಗ දුක කැමැති දෑ නොලැබීමේ දුක ඉච්ඡා කියලා කියන්නේ කැමැත්ත එහෙනම් කැමැති දෑ නොලැබීමේ දුකට කියනවා කැමැති දෑ නොලැබීම ඉච්ඡිතා ලාභ දුක කියලා කියනවා ඉච්ඡිත අලාභ කැමැති වෙන දේවල් බලාපොරොත්තු වෙන දේවල් නොලැබීමේ දුක ලෙඩ නොවී සිටීමට ජරාවටපත් නොවී සිටීමට අපි කැමැති හැබැයි එහෙම වෙන්නේ නැහැ ඒක ඉච්ඡිතා ලාභ දුක නොමැරී සිටීමට කැමැති ඒත් අපි මැරෙනවා ඒකත් ඉච්ඡිතාලාභ දුක දුකට ශෝකයටපත් නොවී සිටින්නට කල්පනා කරනවා හැබැයි එහෙම ඉන්න පුළුවන්ද එහෙම බෑ ඒකට කියනවා ඉච්ඡිතාලාභ දුක කියලා කැමැති දෑ නොලැබීමේ දුක හරි සංකිට්තේන පංච උපාදානස්කන්ධා දුක්ඛ කියලානේ අවසානට කිව්වේ ඉතින් මොකක්ද මේ පංච උපාදානස්කන්ධේ ස්කන්ධ පහ රූප වේදනා සංඥා සංඛාර විඥාන පංචස්කන්ධේ තමයි රූප වේදනා සංඥා සංඛාර විඥාන රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ පහ ස්කන්ධ පහ සිතෙන් අල්ලා ගැනීමට කියනවා රූප මගේ මම මගේ කියලා අල්ලගෙන ඉන්න එකට කියනවා උපාදානස්කන්ධේ රූප උපාදානස්කන්ධේ කියලා වේදනාව මම මගේ ඒ විදිහට අල්ලගෙන ඉන්න එකට කියනවා වේදනා උපාදානස්කන්ධේ කියලා එහෙනම් උපාදානය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධේ කියලා කියන්නේ රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන පහ රූප උපාදානස්කන්ධයේ විදිහට දැඩිව අල්ලා ගැනීම වේදනා උපාදානස්කන්ධයේ විදිහට දැඩිව අල්ලා ගැනීම සංඥා උපාදානස්කන්ධයේ විදිහට සංඛාර උපාදානස්කන්ධය විඥාන උපාදානස්කන්ධයේ විදිහට සිතින් දැඩිව අල්ලා ගන්න එකට කියනවා පංච උපාදානස්කන්ධය කියලා මේ පහම දැඩි විදිහට හිතින් අල්ලා ගත්තම අපිට දැඩි දුකක් දැනෙන්න ගන්නවා පංච උපාදානස්කන්ධය ස්කන්ධ පහ උපාදාන කර ගැනීම සිතෙන්ම ඇති කරගන්නා සිතුවිල්ලක් තමයි පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ සියලුම දුක් ඇතිවන්නේ පංච උපාදානස්කන්ධය පදනම් කරගෙන සියලුම දුක් ඇති වෙන්නේ දුවේ පුතේ පංච උපාදානස්කන්ධය මූලික කරගෙන හොඳයි අපි මේ කතා කළේ හත ශ්‍රේණියේ 9 වෙනි පාඩම දුක්ඛාරය සත්‍ය දුක් මොනවද කියලා අපිට මතක තියෙන්නට වෙනවා ඒ වගේම එක එක දුක ගැන වෙන වෙනම කියන්න අපිට පුළුවන් වෙන්නට ඕන. ඉතින් එකවරම තේරුනේ නැත්නම් තවත් එක වතාවක් බලන්න විනාඩි කිහිපයක් තියෙන නිසා එතකොට හොඳට මතක තියාගන්නට පුළුවන්. ඉතින් පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව සමග දිගටම රැඳී ඉන්න සියලුම පාඩම් පාලි අභිධර්මයේ කොටස් ඇතුළුව මේ විදිහට අපි ඔයාලට කියා දෙන්නට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් දුවේ පුතේ මේ සාකච්ඡාවෙන් අපි සමුගන්නටයි සූදානම් හැම දිනාටම තෙරුවන් සරණයි.